දැන් මේ විදිහටම පෙට්‍රල් කෑන් එක නිර්මාණය කරලා x198ක් හා y346ක් වෙන තැනින් තියන්න යන්නේ. මම ස්ප්‍රයිට්ස් ක්ලික් කරනවා. නැවත මම make new sprite block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි තලේ ක්ලික් කරලා පෙට්‍රල් කෑන් එක තේරුවා. ඊළඟට මම make new sprite add block එක ඉදිරියේ තියෙන location block එක delete කරනවා. දැන් නැවත locations ක්ලික් කරලා location xy block එක මේ විදිහට drag කරනවා. දැන් x කියන තැන අපි 198 කියලා ටයිප් කරමු. y තියෙන තැන 346 කියලා ටයිප් කරමු. දැන් මේ පෙට්‍රල් කෑන් එකේ ප්‍රමාණය 70ක් විදිහට සකස් කරමු. මම ස්ප්‍රයිට්ස් ක්ලික් කරනවා. දැන් set size to block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි තලේ ක්ලික් කරලා පෙට්‍රල් කෑන් එක තේරුවා. මෙතන මම 70 කියලා ටයිප් කරනවා. පෙට්‍රල් කෑන් එක දකුණට ගමන් කරන නිසා අපි ඒ විධානය සකස් කරමු. මුලින්ම behaviors ක්ලික් කරන්න. දැන් sprite begins block එක set size to block එක පහළට drag කරන්න. දැන් මේ පුංචි තලේ ක්ලික් කරලා පෙට්‍රල් කෑන් එක තෝරන්න. දැන් නැවත behaviors ක්ලික් කරන්න. දැන් behaviors ක්ලික් කරලා moving south and loop block එක begins ඉදිරියට drag කරන්න.